ලෝයර් කෙනෙක් කසාද බඳිනවා. ඒ ලෝයර් කසාද බඳින්නේ ඊට කලින් කසාද කීපයක් කරගත්ත ගෑනු කෙනෙක්. ඊට පස්සේ ගිහිල්ලා මේ දෙන්න හනිමූන් යනවා. හනිමූන් ගියාම මේ ඒ ගෑනු කෙනා කියනවා අනේ මං මේ කලින් ඔය කසාද 6-7ක් කරලා හිටියට මම තාම වර්ජින්. ඔයා වැරදියට හිතන්න එපා මං ගැන. අරු අහනවා ඒ කොහොමද එහෙම වුනේ? ගෑණි කියනවා මම මේ අනේ ඒයි මේ ඉස්සෙල්ලම කසාද බැඳලා හිටියේ කාර් සේල් අයිතිකාරයෙක්. කාර් සේල් අයිතිකාරයෝ කසාද බැන්දහම ඔයා දන්නවනේ මෙයා සිටුේෂන් එක. උන් වාහන බ්‍රෑන්ඩ් නිව් තියාගන්න තමයි කැමති. උන් කැමති මචං බ්‍රෑන්ඩ් නිව් තියාගන්න තමයි, මොකද උන් දන්නවා යූස් කරාම මිල බහිනවා. ඊට පස්සේ ඒක ඩිවෝස් වෙලා මේ ඊට පස්සේ බැන්දේ බස් කොන්දොස්තර මහත්තයෙක්. එයා හැමදාම නිදා ගන්න ගිය වෙලාවෙ ඉඳලා ඔව් එයා කියනවලු පොඩ එහාට එන්න ඔතන ඉඩ තියෙනවනේ මොකද්ද කරන්නේ? බඩ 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 පේන්නේ නැද්ද? පොඩ ඔය හේත් වෙලා ඉන්නේ පොඩක් එහාට. කොච්චර කිව්වත් අහන්නේ නෑනේ මේක. ඈ? පොඩ එහාට. පොඩ ඔය යන්න ඔය එහාට යන්න ඔය හේත් වෙන්නේ. කියලා කියනවා. ඉතින් ඒකත් ඒ විදිහට මේ ඉවර වුණා. ඊට පස්සේ හම්බුනේ බාසුන් නෑ කෙනෙක්. බාසුන් නෑ එක්ක මචං කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑනේ. ඉතින් ඌ හැමදාම කියනවා කියන්නේ මේ අද ආද නම් බෑ වෙන වැඩ වගේ වෙන වැඩ වගේ ඊට පස්සේ ඌ ගියා ගියා ඔව්, ටික දවසක් දෙන්නකෝ. ඊට පස්සේ ඌ ගියා ගියා වගේ නෑ. ඊට පස්සේ මේ ඩෙන්ටිස්ට් කෙනෙක්. මේ ඩෙන්ටිස්ට්ගේ ප්‍රශ්නේ තියෙන්නේ. ඩෙන්ටිස්ට් කියනවලු පොඩ්ඩක් පැත්තකට ඉඳලා හිරි වැටුණාම එන්න කියලා..